ඔන්න heavy gaming live streaming සහ editing වලට build එකක් ඕන හොයාට ඔන්න ගෙනාවා Ryzen 7 8700F gaming build එක. AMD Computers, Sri Lanka's #1 computer solution. ඉතින් හැමෝටම ඔන්න වෙල්කම් කියලා පිළිගන්නවා. අද AMD Computers home ගම. ඉතින් ඔන්න අද අපි අරන් ඇවිල්ලා ඉන්නේ ඔයාලට ඔන්න සුපිරිම brand new gaming build එකක්. ඉතින් මේක සාමාන්‍යයෙන් high end game play කරන්න පුළුවන්. 2K වලට සාමාන්‍යයෙන් අපි recommend කරන ඔන්න සුපිරිම gaming build එකක් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් AMD Computers ඉතින් කවදත් ඔයා ගැන හිතලා අපේ customers ලා අපේ SLPC fans ලා විශේෂයෙන් මෙයාලා ගැන හිතලා builds ඉදිරිපත් කරන්නේ ඔයාලට. ඉතින් ඔන්න අදත් අරන් ඇවිල්ලා තිනවා ඔන්න AMD නැත්තම් අපි ගත්තොත් එහෙම full AMD build එකක්. අපිට එහෙම කෙලින්ම කියන්න පුළුවන් graphic card එකකින් ඉඳන් AMD build එකක්. ඉතින් රුපියල් 8000ක ඔන්න ඩිස්කවුන්ට් එකකුත් එක්ක තමයි මේ build එක යන්නේ. මේකේ motherboard එකේ ඉඳන් මේ හැම දෙයක්ම ඔයාලට අප්ග්‍රේඩ් කරන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. මොකද මේක DDR5 build එකක් හින්දා දැන් ඔයාලා පේනවා මේ motherboard එක අපි වෙනදා use කරන 650 නෙමෙයි. මේකත් අර gaming plus Wi-Fi එකේ හොඳම motherboard එකක් තමයි use කරන්නේ. ඒ වගේම graphic card එක ගැන විශේෂයෙන් කතා කරන්න ඕනේ. ඉතින් ඒ නිසා ඉස්සරහට මේ build එක ටිකක් අර අපි කියන්නේ අප්ග්‍රේඩ් කරන්න කැමති කෙනෙක්ට තමයි මේක සෙට් වෙන්නේ. ඉතින් අර සමහර දේවල් කට් කරන්න වුණා DDR5 කොහොම ඉතින් ලේසි නැහැ ඔයාලා දන්නවා. ඉතින් ඒ නිසා අපි ඔය ඉස්සරහට කතා කරමු. ඉතින් වැදගත්ම දේ රුපියල් 8000ක ඔන්න කෑෂ් ඩිස්කවුන්ට් එකක් මේකට ඔයාලට ලැබෙනවා. ඉතින් මේ build එක හදන්නේ ඔන්න Ryzen 7 8700F මේ tray processor. ඉතින් brand new 3 years warranty එක හම්බ වෙනවා. ඉතින් core 8ක් වගේම thread 16ක් තියෙනවා. but මේකේ onboard graphic include වෙන්නේ නැහැ. ඉතින් ඒ වුණාට හොඳ performance එකක් ගන්න පුළුවන් processor එකක්. ඉතින් DDR5 build කරන අයට තමයි මේවා use කරන්න පුළුවන්. ඉතින් ඔන්න මේකෙන් තවත් මම කලින් build එකක් ඉතින් මීට කලින් කරලා ඇති. cooler එක විදිහට use කරන්නේ මෙන්න මේ Game Dias brand එකේ Aura GL360 liquid cooler එක තමයි use කරන්නේ. හොඳ display එකක් වගේම cooling option එක හොඳටම තියෙන සාමාන්‍යයෙන් ටිකක් අර normal low budget යන market එකේ liquid cooler තමයි මේකට use කරන්නේ. motherboard එක විශේෂයෙන් කතා කරන්න ඕනේ මේක මෙන්න මේ MSI brand එකේ B650M gaming plus Wi-Fi motherboard එක. ඉතින් සාමාන්‍යයෙන් ගොඩක් options ගොඩක් එක තමයි මේ motherboard එක එන්නේ. ඉතින් මේ හැම මේක කියන්නේ මේක M.2 slots දෙකක් තියෙනවා. ඒ slots දෙකටම heat sink shield දෙකක් එනවා. ඒ වගේම RAM slot 4ක් SATA 6ක් වගේම මේකේ සාමාන්‍යයෙන් බෝඩ් එකේ heat sinks ගොඩක් බලා ගන්න පුළුවන් chipset වල chips වල සාමාන්‍යයෙන් අනිත් motherboard වලට වඩා පොඩ්ඩක් cooling ගැන හිතලා තිනවා බෝඩ් එකේ ආරක්ෂා ගැන හිතලා තිනවා. සාමාන්‍යයෙන් අර එතනින් එහාට ගත්තොත් 670 අපිට බලා ගන්න ටිකක් දැන් අමාරුයි. 670 over කියන්නේ සමහර brands වල over 1 lakh සමහර ඒවා 1 lakh වල ළඟයි. නමුත් මේක ගොඩක් හොඳ option එකක්. මොකද Wi-Fi include වෙන හින්දා මේක අර white පොඩ්ඩක් ටිකක් look එකකුත් තියෙනවා. ඉතින් අර look එකට වඩා
heavy duty board එකක් තමයි මේක. මොකද ඔයාලට full stress කරන්න පුළුවන් දේවල් ඔයා කරනවා නම් rendering, streaming ඔන්න හොඳම ගැලපෙන motherboard එකක් දාලා තමයි මේ build එක යන්නේ. ඉතින් RAM ගැන කතා කරොත් ඉතින් කදිම දුකයි එක RAM එකයි use වෙන්නේ මේ DDR5 5600 MHz 16GB එක RAM එකයි මෙතන අපි use කරන්නේ. ඉතින් මේ graphic card එක 16GB but කරන්න දෙයක් නැහැ. මේක තව RAM එකක් දැම්මොත් එහෙම over 5 lakh වෙනවා මේ build එක. ඉතින් ඒ නිසා එක RAM එකක් තමයි දැනට අපි use කරන්නේ. graphic card එක පැත්තට આવොත් එහෙම ඔන්න මේක යාළුවනේ AMD එකෙන් direct ගෙන්නන කාඩ් එකක්. ඉතින් අර මම අවුරුද්දට කලින් වගේ වීඩියෝ එකක් කරා මේකේ අර කලින් ආපු 5060 XT 9060 XT cards ගැන සාමාන්‍යයෙන් සති දෙකක් තුනක් ඇතුළතදී තිබිච්ච කාඩ් 20ක වගේ ප්‍රමාණය ස්ටොක් අවුට් වෙලා තිබුණා. ඉතින් සතියක ඉඳන් වගේ ස්ටොක් අවුට් වෙලා තිබ්බේ. මොකද මේ ඉතාම ඉක්මනට මාරම ඉල්ලුමක් තියෙන මේ කාඩ් එකට. ඉතින් දැන් අලුතෙන් ආපු ස්ටොක් එක යම් කිසි ප්‍රමාණයක මිල වැඩිවීමක් වෙලා දෙනවා. මොකද Nvidia cards උන් මීට එහා යන හින්දා මොකද අපි ගත්තොත් 5060 Nvidia 5060 පවා 1.52ක් වගේ එනවා Asus ලගේ 1.53ක් ඔය වගේ ගානට අවිලා තිනවා. ඒකට මේ කාඩ් එකත් Asus ලගේම කාඩ් එකක්. ඉතින් එහාට මෙහාට පොඩ්ඩක් ප්‍රයිස් එහාට මෙහාට වෙනවා. මේ අවුරුද්දේ අන්තිම වෙද්දි නම් මේ ප්‍රයිස් වලට හම්බෙන්නේ නැහැ. අනිවාර්යෙන් near 2 lakh වලට මේක යනවා. 5060ත් 1.75 1.80ට වගේ අනිවාර්යයෙන්ම ගණන් වැඩි වෙනවා. ඉතින් ඒ නිසා පොඩ්ඩක් හැකි ඉක්මනට ඔයාලගේ බිල්ඩ් ටික කරගන්න කියලා තමයි කියන්න තියෙන්නේ. මොකද මේ අර ටික කාලයක් යයි මේව නැවත අඩු වෙන්න. මොකද මේ AI කියන ප්‍රශ්නේ තාක්ෂණික අතින් ඒ වයින් වැඩ කරන අයට හොඳ දෙයක් වුණාට සමහර දේවල් කරන අයට සාපයක් වෙලා තියෙන්නේ. ඉතින් මේ PC builds කරන අයට නම් ලොකුම සාපයක් වෙලා තියෙන්නේ. මොකද RAM පවා මිල ගිහිලා තියෙනවා, graphic cards පවා මිල ගිහිලා තියෙනවා. Nvidia වගේ මේ AMD graphic cards උත් ගණන් යනවා. ඉතින් ඔන්න මේ බිල් එකට අපි මෙන්න මේ Asus Dual Series එකේ AMD Radeon RX 9060 XT කාඩ් එක තමයි use කරන්නේ. 16GB graphic card එකක් ලේසි නෑ, සුපිරිම powerful කාඩ් එකක්. ඊළඟට power supply එක විදිහට මෙන්න මේ NCXT brand එකේ C750 bronze power supply එක තමයි use කරන්නේ. සාමාන්‍යයෙන් NCXT ලගේ coolers power supply කියන්නේ ආයි top notch බයින්න දෙයක් නෑ. motherboard series එකකුත් ඔන්න ඇවිල්ලා තිනවා. ඉතින් ටිකක් ලොකු range එකක් AMD එකත් ඇවිල්ලා තිනවා. ඉස්සරහට එන්න නියමිතයි. ඉතින් මේ supply එක තමයි මේකට use කරන්නේ. එතනින් එහාට ගියාම storage දෙයට Lexa brand එකේ M.2 NVMe එකක් use කරනවා 512GB. ඉතින් ගාන පොඩ්ඩක් වැඩි but මේ වගේ එකට 256 set වෙන්නේ නැහැනේ. ඉතින් ඒ නිසා 512GB එකක්වත් use කරන්න ඕනේ. මොකද M.2 NVMe දෙකක් තියෙනවා. ඉතින් මේ දෙකටම set කරගන්න පුළුවන් නම් හොඳයි but එකක් තමයි use කරන්නේ. කේසින් එක විතර use කරනවා. මෙන්න මේ Game Dias Atlas M4 ARGB කේසින් එක. ඉතින් සාමාන්‍යයෙන් ගොඩක් options එකනේ fan 4ක් තියෙනවා. supply chambers වෙනම storage වලට වෙනම. ඉතින් හොඳට heat එක manage කරන්න පුළුවන් කේසින් එකක්. fan 4කුත් එක්ක තමයි එන්නේ. සාමාන්‍යයෙන් ටිකක් heavy duty කේසින් එකක්. මේක use කරනවා මේ වැඩේට. ඉතින් මේ වගේ build එකකට සාමාන්‍යයෙන් ඔයා 2K monitor එක use කරන එක ප්‍රශ්නයක් නෑ. මේ graphic card එක මොකද ඒකට හොඳටම ඇති. සාමාන්‍යයෙන් 27 inch වගේ 2K monitor එක set කරගන්න පුළුවන් නම් මේකට ගොඩක් හොඳ performance එකක් ගන්න පුළුවන්. නැත්නම් 1080p නම් මම කියන්නේ අර මේකට පොඩ්ඩක් අවුලක් නැහැ. 1080p තමයි සාමාන්‍ය 5060 series එකක් තියෙන්නේ RTX බැලුවත්. but මේකට හොඳයි 2K යන්න පුළුවන් නම් ඔයාලට. මොකද මේක ඊට වඩා performance කරනවා. ඒ නිසා 2K monitor එකක් තමයි මම මේකට recommend කරන්නේ. ඒක වෙනම බලන්න. ඉතින් PC එක විතරක් ගන්න ඕනකට ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේ ඔක්කොටම 470ක් 470000ක් වගේ යනකොට 8000ක discount එකක් ඔන්න ඔයාලට ලැබෙනවා. ඉතින් මේක සාමාන්‍යයෙන් ගැලපෙන්නේ heavy duty use කරන කෙනෙකුට rendering. එතකොට තව දෙයක් තමයි rendering වලට මේ RX card හොඳද කියලා ප්‍රශ්නයක් තියෙනවද කියලා අහන එක. මොකද දැන් එන RX card AMD cards Adobe software වලට හොඳට manage කරලා, ඒ කියන්නේ අපි කියන්නේ optimize කරලා තමයි එවන්නේ. but personally game engines වලගේ Unreal engines Unity වගේ use කරනවා නම් Nvidia යන්න. මොකද CUDA course තමයි ඒවට optimize කරන්නේ. මොකද මම සාමාන්‍යයෙන් මොන දේ කරත් ඒක විනිවිද භාවයෙන් කියනවා. gaming වලට නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. Nvidia වලට වඩා මේවා තමයි best. ඒක වෙනම කියන්න අවශ්‍යතාවයක් නැහැ. experience එක තියෙන අය දන්නවා. ඉතින් ඒ වගේම ChatGPT තියෙනවා. ඔයාලට Google එකෙන් අහලා බලන්න පුළුවන්. ඒවා තමයි වඩාත්ම විශ්වාසදායී දේවල්. අපි කියන එක විශ්වාස කරන්න එපා. ඉතින් එහෙනම් අපි මේක assemble කරලා game play එකක් අරගෙන බලමු.
Don't fail me now, Blade. Don't stop. Just find the box. The coffin! Stu is counting on me. You're here. This is... We rewrite our history. Hurry! Someone's coming! Stu. You're alive. Stu. Rest, my plum. I've got you. The box. I couldn't stop him. I should not have put you there. My oath. So many secrets. The jewel. The box. Your mother. My mother. So much. Stu! I'm told you can. I lost. I Now you and I've go Then tell me what it. I'll get to Katano faster by horse. To Katano! Ride, kitty! Hup.
What is Chichue hiding, Kitty? What's in the box? If Chichue is willing to risk his life, I can do no less. I will not regret my mistakes, Kitty. I will fix them. That must be Katano Castle. The box thief will be somewhere he feels safe. A well-guarded place.